වායව අතුබැඳීම. පොළොව මට්ටමට ඉහළින් පිහිටි පොළොව මට්ටමට පහතට නමා බිමට යට කළ නොහැකි ශාක අතු මුල් අද්දවා ගැනීම සඳහා මෙම ක්‍රමය යොදා ගැනේ. සුදුසු අත්තක් තෝරාගෙන එහි අඩදළ දඬු කොටසේ ගැටයකට අසලින් සෙන්ටිමීටර් 5ක 8ක පමණ පොතු වලයක් ඉවත් කරනවා. මුල් ඇද්දවීම උත්තේජනය කිරීම සඳහා ඉන්ඩෝල් ඇසිටික් අම්ලය අඩංගු හෝමෝන වර්ගයක් කැපුම් මුහුණතෙහි තවරයි. සාදාගත් රෝපණ මාධ්‍ය කැපුම් පෘෂ්ඨය වැසෙන පරිදි තබා පොලිතීනයකින් ආවරණය කර තදින් ගැට ගසාගත යුතුයි. රෝපණ මාධ්‍ය සඳහා ජලය සහිත කොහුබත් පමණක් වුවද භාවිතා කළ හැකිය. අතු බැඳීම සිදුකර දින 7ත් 14ත් අතර කාලයකදී පොලිතීන් ආවරණය ඇතුළතින් සුදු පාට මුල් ඇදී තිබෙනු දැකිය හැකිය. මව් ශාකයට ආසන්නයෙන්ම මුල් ඇති ස්ථානයෙන් කරන ලද කැපුමක් මගින් මෙම නව ශාකය වෙන්කර ක්ෂේත්‍රය සිටුවිය හැකිය.